xiaomi A13 Pro 5G smartphone එක මේ ෆෝන් එකේ තියෙන කන්ඩිෂන් කොහොමද? මගේ යාළුවෝ ඔයාට A13 එකත් එක්කත් පොඩි සංසන්දනයක් කරනවා මේ ෆෝන් එකේ තියෙන වෙනස්කම් මොනවාද කියන එක පිළිබඳව හાર્ඩ්වෙයාර් පැත්තෙන් ප්‍රධාන වශයෙන් අපි මේ ෆෝන් එකේ දේවල් කතා කරමු. ඩිසයින් එක පැත්තෙන් කතා කරද්දී ඔයාලට බලා ගන්න හම්බ වෙනවා ඔයාට ට්‍රිපල් කැමරා සෙටප් එකක්. ඉතින් ඔයාලට T එකේම තියෙන ඩිසයින් එකක් සහ ඉතින් ඔයාලට ඩිස්ප්ලේ එකක් මේ ස්මාර්ට්ෆෝන් එකට අන්තර්ගත වෙනවා. ඩිසයින් එක පැත්තෙන් අපිට ට්‍රිපල් කැමරා සෙටප් එකක් ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි ඩිසයින් එක පැත්තෙන් ඔයාලට මැටීරියල් එක පැත්තෙන් කතා කරද්දී මගේ යාළුවෝ ඔයාලට ඇලුමිනියම් ෆ්‍රේම් එකක් සහිතව ග්ලාස් බෑක් සයිඩ් එකක් තමයි මේ ස්මාර්ට්ෆෝන් එකට අන්තර්ගත වෙන්නේ. බෑක් සයිඩ් එකේ තියෙන ප්‍රොටෙක්ෂන් එක පැත්තෙන් කතා කරද්දී ඔයාලට ගෝරිල්ලා ග්ලාස් වික්ටර්ස් වලින් හම්බ වෙන ප්‍රොටෙක්ෂන් එකක් තමයි ඉතින් අපිට හයි ප්‍රොටෙක්ෂන් එකක් හම්බ වෙනවා. ෆ්ලැග්ෂිප් විදිහට තමයි ඉතින් ඔයාලා මේ ස්මාර්ට්ෆෝන් එක ගන්න පුළුවන්කම තියෙන්නේ. ඊට අමතරව ස්මාර්ට්ෆෝන් එක පැත්තෙන් අපිට බර පැත්තෙන් කතා කරද්දී ඔයාලට ග්‍රෑම් 204ක වගේ යුක්ත බරක් තමයි ස්මාර්ට්ෆෝන් එකට හම්බ වෙන්නේ. ෆ්‍රේම් thickness වගේ පැත්තෙන් ඔයාලට ටිකක් ඝනකමකින් යුක්ත ඩිවයිස් එකක් කිව්වොත් හරිය ඉතින් ඔයාලට මිලිමීටර් 8.8ක වගේ ෆ්‍රේම් thickness අගයකින් සමන්විතව මගේ යාළුවෝ සිම් බ්‍රේක් පැත්තෙන් කතා කරද්දී ඔයාලට මේ ස්මාර්ට්ෆෝන් එකට හම්බ වෙනවා. ඉතින් ඔයාලට නැනෝ සිම් පාසුම් ඔයාලට ඩුවල් ස්ටෑන්ඩ් බයි භාවිතා කරන්න පුළුවන්කම තියෙන විදිහට ඉතින් ඔයාලට SD කාඩ් එකක් නම් මේ ස්මාර්ට්ෆෝන් එකට භාවිතා කරන්න පුළුවන්කමක් හම්බ වෙන්නේ නැහැ. නමුත් ඔයාලට සුපිරිම ඉන්ටර්නල් ස්ටෝරේයක් මේ ස්මාර්ට්ෆෝන් එකට හම්බ වෙනවා. ඊට අමතරව ඩිවයිස් එකේ තියෙන ස්පීකර් පැත්තෙන් කතා කරද්දී ඔයාලට ස්ටීරියෝ සවුන්ඩ් පහසුකම ඩුවල් ස්ටීරියෝ ස්පීකර්ස් පහසුකම ඉතින් ඔයාලට මේ ස්මාර්ට්ෆෝන් එකට අන්තර්ගත වෙනවා. හොඳ සවුන්ඩ් ක්වොලිටි එකක් විදිහට. ඒ වගේම තමයි ස්මාර්ට්ෆෝන් එක පැත්තෙන් ඔයාලට හෙඩ්ෆෝන් ජැක් එකක් නම් අන්තර්ගත වෙන්නේ නැහැ. ඩිවයිස් එකේ වාට IP රේටින් පැත්තෙන් කතා කරද්දී මගේ යාළුවෝ IP53 dust and splash resistant පහසුකම ඔයාලට මේ ස්මාර්ට්ෆෝන් එකට අන්තර්ගත වෙනවා. ප්‍රධාන වශයෙන්ම කතා කරු ස්මාර්ට්ෆෝන් එකේ තියෙන දේවල් ඔයාට xiaomi A13 ෆෝන් එකත් එක්ක සාපේක්ෂව එකම ඩිස්ප්ලේ ක්වොලිටි එකක් තමයි ස්මාර්ට්ෆෝන් දෙක පැත්තෙන් අපිට බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් සයිස් එක සහ ක්වොලිටි පැත්තෙන් මගේ යාළුවෝ අඟල් 6.67 ඉන්චස් ඩයිනමික් ඇමොලෙඩ් කලර් පැනල් එකක් තමයි ස්මාර්ට්ෆෝන් දෙකටම හම්බ වෙන්නේ. සහ රිෆ්‍රෙෂ් රේට් එක පැත්තෙන් ඔයාට 120 Hz සපෝට් කරන ස්ක්‍රීන් රිෆ්‍රෙෂ් රේට් එකක් මේ ස්මාර්ට්ෆෝන් එකට හම්බ වෙනවා. ඊට අමතරව අපිට Dolby Vision පහසුකම කලර් ඩෙප්ත් එක පැත්තෙන් ඔයාට 1 බිලියන් කලර් ඇකුරසි එකක් මේ ස්මාර්ට්ෆෝන් එකට හම්බ වෙනවා. සුපිරිම ක්වොලිටි එකකින් යුක්තව. ඒ වගේම තමයි ඔයාට HDR10+ පහසුකම ඉතින් අපිට සුපිරිම ක්වොලිටි එකකින් ඔයාට මේ ස්මාර්ට්ෆෝන් එක හම්බ වෙනවා. බ්‍රයිට්නස් ක්වොලිටි පැත්තෙන් ඔයාට නිස් 800ක බ්‍රයිට්නස් ක්වොලිටි එකක් අපිට සාමාන්‍ය අගයක් විදිහට හඳුන්වන්න පුළුවන්කම තියෙන විදිහට ඒක ඔයා නෝමල් භාවිතා කරනද්දී ඒක නැත්නම් අපිට අවු වගේ භාවිතා කරනවා නම් ඔයාට උපරිම මැක්ස් ක්වොලිටි ඔටෝ බ්‍රයිට්නස් ක්වොලිටි විදිහට ඔයාට නිස් 1000ක මැක්ස් ක්වොලිටි එකක් ඉතින් ඔයාට මේ ඩිවයිස් එකෙන් හම්බ වෙනවා. ඒ වගේම තමයි මගේ යාළුවෝ ස්ක්‍රීන් ටු බොඩි රේස් එක පැත්තෙන් කතා කරද්දී අනිවාර්යෙන්ම channel එක subscribe කරන්න අලුත් කෙනෙක් නම් 185.1ක ස්ක්‍රීන් ටු බොඩි රේස් එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට හම්බ වෙන්නේ. පික්සල් රෙසලූෂන් පැත්තෙන් ඔයාට full HD+ එහෙම නැත්නම් 1080 2400 කියන පික්සල් අගයකින් සමන්විතව 20.9ක ඇස්පරේස් එකක් සහ 395ක වගේ එන පික්සල් ඩෙන්සිටි එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට හම්බ වෙන්නේ. ඉතින් මෙන්න මේ ෆීචර්ස් ඔයාට හැමදේම ඔයාට අපිට A13 ස්මාර්ට්ෆෝන් එකකට හම්බ වෙනවා. ඊට අමතරව ඩිස්ප්ලේ ප්‍රොටෙක්ෂන් එක පැත්තෙන් කතා කරද්දී ඔයාට Corning Gorilla Glass වික්ටර්ස් වලින් හම්බ වෙන ප්‍රොටෙක්ෂන් එකක් තමයි ඩිස්ප්ලේ පැත්තෙන් ඔයාට අන්තර්ගත වෙන්නේ සහ බෑක් සයිඩ් එකටත් ඒ විදිහටම. ඊට අමතරව ස්මාර්ට්ෆෝන් එක පැත්තෙන් හම්බ වෙන ඔයාට ඩයිනමික් ඩිස්ප්ලේ එකක් සහ මේ ස්මාර්ට්ෆෝන් එක පැත්තෙන් ඔයා ගේමින් පැත්තෙන් වගේ බලනවා නම් ඔයාට 480 Hz ටච් සාම්පල් රේට් එකක් ස්මාර්ට්ෆෝන් එකට හම්බ වෙනවා. ඉතින් ආයි ගේමින් පැත්තට කතා කරන්න දෙයක් නැහැ කියන එක ගැන දන්නවා ඇති. මේවත් එක බලද්දී ඩිස්ප්ලේ ක්වොලිටි ගැන ඉතින් අපිට සංසන්දනය කරලා බලමු හાર્ඩ්වෙයාර් පැත්තෙන්. මගේ යාළුවෝ සුපිරිම ඩිස්ප්ලේ ක්වොලිටි එකක් දීදුවාට කන්ට්‍රාස්ට් රේෂියෝ එක පැත්තෙන් ඔයාට 5 මිලියන් වලින් ඔයාට මේ ඩිවයිස් එකට අන්තර්ගත වෙනවා. ඒ වගේම තමයි රීඩින් මෝඩ් එක, සන්ලයිට් මෝඩ් එක, DC dimming ටෙක්නොලොජි එකක් ස්මාර්ට්ෆෝන් එකට අන්තර්ගත වෙනවා. එහෙම නැත්නම් ඇස් වලට වෙන හානි අඩු කිරීමකින් සහිත වෙන ටෙක්නොලොජි එකක් විදිහට. RAM එක සහ ROM එකත් එක්ක ඔයාට A13 එකත් එක්ක පොඩි වෙනසක් වෙනවා. Pro device එක පැත්තෙන් එහෙම නැත්නම් මේ ස්මාර්ට්ෆෝන් එක පැත්තෙන් ඔයාට RAM එක සහ ROM එක පැත්තෙන් කතා කරද්දී ඔයාට 8GB සහ 12GB RAM එකක් එනවා. ROM එක පැත්තෙන් ඔයාට 128GB සහ 256 වලින් ඔයාට maximum internal storage එකක් ඉතින් ඔයාට මේ device එකට හම්බ වෙනවා. virtual RAM එකේ පැත්තෙන් කතා කරද්දී මගේ යාළුවෝ 3GB දක්වා virtual RAM එකක් ඉතින් ඔයාට මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. hardware පැත්තෙන් කතා කරද්දී ඔයාට Android 13 base support කරන MIUI 14 software version එක. chipset එක පැත්තෙන් කතා කරද්දී මගේ යාළුවෝ ඔයාට A13 ෆෝන් එකට එන්නේ MediaTek chipset එකක්. එතකොට මේ ෆෝන් එකට එන්නේ ඔයාට Qualcomm Snapdragon 888 5G 5nm chipset එකක් තමයි මේ ස්මාර්ට්ෆෝන් එකට අන්තර්ගත වෙන්නේ flagship වාට performance සහිතව. ඊට අමතරව octa-core CPU එකක් සහ ඉතින් ඔයාට Adreno 660 කියන GPU version එකකින් යුක්තව. ඒ වගේම තමයි අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න අලුත් කෙනෙක් නම්
හાඩ්වෙයාර් පැත්තෙන් කතා කරද්දී අපිට ෆෝන් දෙකම සංසන්දනය කරමු. ඉතින් මගේ යාළුවෝ ඔයාලට මේ වගේ එක්ස්පීරියන්ස් එකක් බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන ස්මාර්ට්ෆෝන් දෙකේ තියෙන අතර වෙනස්කම් කොහොමද කියන එක පිළිබඳව ඩිවයිස් එකේ තියෙන බෙන්ච්මාර්ක් පැත්තෙන් කතා කරද්දී සහ ඩිස්ප්ලේ ක්වොලිටි පැත්තත් අපි කතා කරමු. බෙන්ච්මාර්ක් පැත්තෙන් කතා කරද්දී ඔයාලට සිංගල් කෝර් සහ මල්ටි කෝර් ස්කෝර් එකේ වගේ දේවල් මෙතනින් ඔයාලට පර්ෆෝමන්ස් වගේ බලා ගන්න පුළුවන්කම තියෙන මොන ෆෝන් එකද ඉදිරියෙන්ම තියෙන්නේ කියන එක පිළිබඳව සහ අන්ටුඩු බෙන්ච්මාර්ක් පැත්තෙන් අපිට බලා ගන්න පුළුවන්කම තියෙන මොකක්ද ස්පීඩ් එකෙම තියෙන්නේ කියන එක පිළිබඳවත් සහ සුපරම පර්ෆෝමන්ස් තියෙන මොන ෆෝන් එකද කියන එක පිළිබඳවත් ඒ වගේම තමයි මගේ යාළුවෝ අපි අනිත් දේවල් පැත්තෙන් කතා කරද්දී ඔයාලට මෙන්න මේ වගේ අගයක් තමයි බලා ගන්න හම්බ වෙන්නේ. ඩිස්ප්ලේ එකට කැමරාවට පර්ෆෝමන්ස් පැත්තට ගේමින් පැත්තට සහ බැටරි පැත්තෙන් අපිට බලා ගන්න හම්බ වෙන මෙන්න මේ වගේ ස්කෝර් එකක් තමයි. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙනවා ඩිස්ප්ලේ පැත්තෙන් බලද්දී අපිට එකම වගේ සාපේක්ෂව ක්වොලිටි එකක් තමයි ස්මාර්ට්ෆෝන් දෙකටම හම්බ වෙන්නේ. මම ඔයාලට අර කලින් කිව්වා වගේම එකම ඩිස්ප්ලේ ක්වොලිටි එකක් තමයි ස්මාර්ට්ෆෝන් දෙකේම අපිට බලා ගන්න හම්බ වෙන්නේ. සුපිරිම ඩිස්ප්ලේ ක්වොලිටි දෙකකින් යුක්තව හොඳම කන්ට්‍රාස්ට් රේෂියෝ එකකින් යුක්තව සහ ඉතින් ඔයාලට හොඳ ඩීටේල් බලා ගන්න පුළුවන්කම තියෙන AMOLED කලර් පැනල් දෙකක් තමයි ස්මාර්ට්ෆෝන් දෙකටම හම්බ වෙන්නේ. ඩිස්ප්ලේ පැත්තෙන් ඔයා බලනවා නම් ඉතින් ඔයාලට කෝක ගත්තත් එකම තත්ත්වයක ඩිස්ප්ලේ දෙකක් තමයි ෆෝන් දෙකටම හම්බ වෙන්නේ. කැමරා ක්වොලිටි පැත්තෙන් ඔයාලට සාපේක්ෂව අපිට මෙන්න මේ 11T Pro එකේ තියෙන ෆීචර්ස් අතින් සහ ක්වොලිටි පැත්තෙන් ඔයාලට ඉදිරියෙම තියෙනවා කියන එක ගැන ඔයාලට මෙතනින් කන්ෆර්ම් කරගන්න පුළුවන්කමකුත් තියෙනවා. performance පැත්තෙන් එහෙම නැත්නම් සිස්ටම් පැත්තෙන් කතා කරද්දී මගේ යාළුවෝ ඔයාලට මෙන්න මේ වගේ අගයක් තමයි ස්මාර්ට්ෆෝන් දෙකෙන් අතරින් ඔයාලට බලා ගන්න හම්බ වෙන්නේ මොන චිප්සෙට් එක පැත්තෙන්ද ඉදිරියෙම තියෙන්නේ කියන එක පිළිබඳව. ඉතින් ඔයාලට Snapdragon චිප්සෙට් එක තියෙනවා MediaTek චිප්සෙට් එකට වඩා සුපිරිම ස්පීඩ් එකකින් සහ ඉතින් ඔයාලට හොඳ performance එකක් බලා ගන්න හම්බ වෙන විදිහට. ඒ වගේම තමයි ගේමින් පැත්තෙන් කතා කරදුනා ඉතින් ඔයාලට ෆෝන් දෙකම ගේමින් පැත්තට ගන්න පුළුවන්කම තියෙන සුපිරිම hardware performance තමයි ස්මාර්ට්ෆෝන් දෙකටම හම්බ වෙන්නේ. ඉතින් ඔයාලට device දෙකෙන් අපිට වැඩියෙන්ම සංසන්දනය කරද්දී ඔයාලට 11T ෆෝන් එක ඉදිරියෙම තියෙනවා කියන එක ගැන ඔයාලට මෙතනින් කන්ෆර්ම් කරගන්න පුළුවන් තියෙනවා. ඊට අමතරව මගේ යාළුවෝ මෙන්න මේ 11T Pro එකට අපිට බලා ගන්න හම්බ වෙනවා liquid technical cooling system එකක් ඔයාලට මේ ස්මාර්ට්ෆෝන් එකට අන්තර්ගත වෙනවා. එහෙම නැත්නම් ඔයාගේ ෆෝන් එක රත් වීමකින් තොරව භාවිත කරන්න පුළුවන්කම තියෙන සිස්ටම් එකක් විදියට සහ ටෙක්නොලොජි එකක් විදියට අපිට ගේමින් පැත්ත උනත් ඉතින් ඔයාලට ගොඩක්ම වැදගත් වෙන සිස්ටම් එකක් තමයි මෙන්න මේක. ඩිවයිස් එකේ තියෙන බැටරි පැත්තෙන් කතා කරද්දී ඔයාලට පොඩි වෙනසක් වෙනවා. ඉතින් ඔයාලට 11T Pro එකට වඩා ඉතින් අපිට 11T එකේ තියෙන බැටරි performance පැත්තෙන් ඔයාලට ඉදිරියෙම තියෙනවා කියන එක පිළිබඳව ඒක chipset එකත් එක්ක තමයි පොඩි වෙනසක් කොහොමත් වෙන්නේ. ඉතින් මම හිතනවා යම්කිසි අයිඩියාවක් ගන්න ඇති මේ ෆෝන් දෙකෙන් ඔයාලට ගොඩක්ම සංසන්දනය කරද්දී ගැලපෙන්නේ මොන ඩිවයිස් එකද කියන එක ගැන hardware පැත්තෙන් සහ ෆෝන් දෙක අතරින් සුපර් ස්පීඩ් එකක් තියෙන මොන ඩිවයිස් එකද කියන එක පිළිබඳව. කැමරාව පැත්තෙන් කතා කරද්දී මගේ යාළුවෝ ට්‍රිපල් කැමරා සෙටප් එකක් අන්තර්ගත වෙනවා. ප්‍රධාන කැමරා පැත්තෙන් කතා කරද්දී අපිට බලා ගන්න හම්බ වෙන්නේ මෙන්න මේ වගේ lenses කීපයකින් යුක්තව Samsung HM2 megapixel 108ක aperture f1.10 286mm cover කරනවාට wide lens එකක් බලා ගන්න හම්බ වෙනවා. ඒ වගේම තමයි Sony IMX 355 megapixel 8ක aperture f2.2 අංශක 120ක ultra wide lens එකක් සහ වාට megapixel 5ක aperture f2.4 50mm cover කරන telephoto macro lens එකක් ඉතින් වාට මේ device එක පැත්තෙන් අන්තර්ගත වෙනවා dual LED flashlight එකකින් යුක්තව. ඉතින් ඔයාලට 11T එකත් එක්ක සාපේක්ෂව මේ ෆෝන් එකේ තියෙන performance පැත්තෙන් අපිට කැමරා පැත්තෙන් ඔයාලට ඉදිරියෙම තියෙනවා කියන එක ගැන අයිඩියාවක් ගන්න පුළුවන්කම තියෙන්නේ. ඇති ඉතින් ඔයාලට සුපර්ම කැමරා ක්වොලිටි එකක් ඉතින් ඔයාලට මේ ස්මාර්ට්ෆෝන් එකට අන්තර්ගත වෙනවා. කැමරා ෆීචර්ස් පැත්තෙන් කතා කරද්දී මගේ යාළුවෝ auto focus පහසුකම, night mode එක, portrait mode එක, pro mode එක, panorama mode එක, face detection පහසුකම, HDR පහසුකම, ISO settings සහ ඉතින් ඔයාලට time lapse සහ ඉතින් ඔයාලට touch focus සහ white balance settings වගේ ඉතින් ඔයාලට මේ ස්මාර්ට්ෆෝන් එකේ mood පැත්තෙන් ඔයාලට හම්බ වෙනවා. digital zoom පහසුකම ඔයාලට 10x දක්වා zoom පහසුකම තමයි ස්මාර්ට්ෆෝන් එක පැත්තෙන් හම්බ වෙන්නේ. ඊට අමතරව ඔයාලට OIS පහසුකම මේ ස්මාර්ට්ෆෝන් එකට හම්බ වෙන්නේ stabilization පැත්තෙන්. ඒ වගේම තමයි ඔයාලට EIS පහසුකම electronic stabilization පහසුකම ඔයාලට මේ device එකට හම්බ වෙනවා. OIS පහසුකම නැති හින්දා ඒ වගේම තමයි වීඩියෝ රෙකෝඩින් පැත්තෙන් කතා කරත් ඔයාලට 8K 30fps දක්වා උපරිම max out quality එකක් ගන්න පුළුවන්. 4K 30fps සහ 60fps වගේ ඔයාලට quality හම්බ වෙනවා. අමතරව max quality ඔයාලට 8K දක්වා සුපරිම වීඩියෝ quality එකක් ඉතින් ඔයාලට මේ device එක පැත්තෙන් අන්තර්ගත වෙනවා. EIS පහසුකම ඇතිව ඊට අමතරව selfie camera පැත්තෙන් මගේ යාළුවෝ selfie camera පැත්තෙන් ඔයාලට බලා ගන්න හම්බ වෙන්නේ megapixel 16ක aperture f2.5 wide lens එකක් සහ selfie video පැත්තෙන් 1080p 30fps දක්වා වීඩියෝ quality එකක් සහ ඉතින් ඔයාලට 1080p 60fps දක්වා max quality එකක් ඉතින් ඔයාලට selfie camera පැත්තෙන් මේ ස්මාර්ට්ෆෝන් එක පැත්තෙන් හම්බ වෙනවා. උපරිම quality එකකින් යුක්තව sensor පැත්තෙන් කතා කරද්දී ඔයාලට මේ ස්මාර්ට්ෆෝන් එකට NFC support කරනවා. sensor පැත්තෙන් මගේ යාළුවාට side mounted fingerprint scanner එකක් තමයි හම්බ වෙන්නේ. සාමාන්‍ය මේ device එකේ තියෙන price point එකත් එක්ක ඔයාලට in display වගේ තිබ්බනම් උපරිම feeling එකක් බලා ගන්න පුළුවන්කම තියෙනවා. flagship feeling එකක් විදිහට. ඊට අමතරව sensor පැත්තෙන් අපිට accelerometer එක, gyroscope, compass තියෙනවා, barometers තියෙනවා, virtual proximity sensors වලින් ඔයාලට මේ ස්මාර්ට්ෆෝන් එක හම්බ වෙනවා.
බැටරි කැපැසිටි පැත්තෙන් වාට මිලියම්පියර් 5000ක බැටරි කැපැසිටි එකක් තමයි අපිට ෆෝන් දෙකටම හම්බ වෙන්නේ 11T එකටත් අන්න එහෙමම තමයි. charging speed පැත්තෙන් වාට මේ ෆෝන් එකට 120 watt fast charging support කරනවා. සාමාන්‍ය වාට විනාඩි 20ක් ඇතුළත වාට 100% full charge කරගන්න පුළුවන්කම තියෙන විදිහට තමයි ඉතින් අපිට Xiaomi ලා සඳහන් කරන්නේ average විදිහට විනාඩි 20ක් ඇතුළත 100%ක් වගේ charge කරගන්න පුළුවන්කම තියෙන විදිහට. ඉතින් මම හිතනවා මේ ෆෝන් එකේ තියෙන features ඔයාලට කොහොමද කියන එක ගැන idea එකක් ගන්න ඇති කියන එක පිළිබඳව ෆෝන් එකේ price එක පහල comment එකෙන් දැනුවත් වෙන්න පුළුවන්කම තියෙනවා. ඔයාලට අවශ්‍ය වුණොත් ෆෝන් එකේ price එකක් ඔයාලට පහල comment එකෙන් දැනුවත් වෙන්න පුළුවන්. ඒ වගේම තමයි මේ ෆෝන් එකේ තියෙන features කොහොමද කියන එක ගැන යම්කිසි idea එකක් ගත්තා නම් අනිවාර්යයෙන්ම like එකක් දාලා comment එකක් දාන්න. අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා නැත්නම් channel එකත් එක්ක සම්බන්ධ වෙන්න. ඉතින් මේ වගේම තවත් සුපිරිම ෆෝන් review එකක් කියනවා. ඉතින් පොඩි මුසානේ දෙවි පිටයි පරිස්සමෙන්ම ඉන්න